मे राजपक्ष आंडुतीन पहुगे समय दी मैत्रिपाल सिरिसेन तन तंगल किया मट मनोहर की मगे कटा उस मट अनम की मगे कटा उस मम्मी ओक्म वमार कौत पास बोंब प्रहारे करे कीलिए कारण मे पास बोंब प्रहारे कर बुद्गल मैत्रिपाल सिरिसेन होंदटम दानवा इट जनाधिपति वर विजेट होंदटम दानवा ओ दनगन एक एलिकरण वमार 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 एक देशपालने कारण अभी टेन इतकोट रटक दिशी हेत तुंदने पुरवेश तमन जनाधिपति वेला इनकोट ए पुरवेश मेरीला पउल गणना हेंदे इला मिनसु अगाधेड पत्ला रटट खेदवाच पत्ते सिद्धिया मे हिटपु जनाधिपति वर एक त्यागन एक पेन्न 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 केवल करवल कर एक देशपालने वाक्यम मुणतर सक्की वेडदीन कारण तमेंट प्रश्न करें इतना मे वगे कारण यदा प्रश्न कर यदा अपराध परीक्षण डिपार्टमेंट नीति अंचल पेहदील क्यूवा मे मैत्रिपाल सिरिसेन अतट प्रश्न करतेनवा अभी की विशेष मैत्रिपाल सिरिसेन इतिहास ओ जनाधिपति वेला इनकोट ओ आरक्षक कौनसिले इन्नो ओ आरक्षक कौनसिल प्रधान विधियट ओ आरक्षक कौनसिल अच्छे सिद्धवेन सिधुवीम रटे जाति आरक्षा संबंध सिधुवेन सिधुवीम सियलु देवाल निशियाकार करगन्न बेरु फेल वेच्च केनेक ओहु फेल एनो इतरक नेमे आरक्षकांचत फेल एनो इलंगर रणिल विक्रम सिंह अग्रमात्यवर विधियट ऊट एंड दें के आरक्षक कौनसिल अग्रमात्यवर आम प्रकाश करना इतकोट यदा अग्रमात्यवर हिट रणिल अद जनाधिपति इतकोट यदा तमंग फेल करबू मे मैत्रिपाल सिरिसेन रणिल विक्रम सिंह मुखद गण जनाधिपति वर विधियट एक रटे जाधिकारक्षा फेल कर मैत्रिपाल सिरिसेन मगे गेने अद मे वगे कटमेद दुडोन एक गण लज्ज विनम इलंग कारण तमें जनाधिपति गोटाबे राजपक्ष गोटाबे राजपक्षवात जनाधिपति मैत्रिपाल सिरिसेनवात दिन्नाम गातने करन्न कुमंत्रणे तिबुनाई केला जनाधिपति सिरिसेन ए काले दिगड हराट कीवा अरे नामल कुमार केने देशपालन एक एक तक्कडी वेड करन मुदलड देशपालन वेड करन ए कोंतरात अरगन देशपालन वेड करन नामल कुमार के क्यूमक किंदा मे पास बोंब प्रहार परीक्षण इत अपूर्वट करगन आपू परीक्षण मंडले हिटबू अपराध परीक्षण डिपार्टमेंट हिटबू अध्यक्ष नियोज्य पोलिस्पति नालक सिल्वा महता वत्तडंगोट गन्नो मे मे कुमंत्रण अक्ला हे अदम उपेलाती हम कुमंत्रण सिद्धौने एक बोर्वाक्यन का उपेलाती अधिकरण हरा इतकोट अभी टहदीलियों मे कुमंत्रण सलसुंकर मैत्रिपाल सिरिसेन गोटाबे राजपक्ष खंडायम एकट एकतुलाम नालक सिल्वा मे परीक्षण कटिंग अयंकर चाणी अभेशकर मे परीक्षण कटिंग वलिंग अयंकर मे कुमंत्रण करेगी इतकोट पेहदीलियों मे अपराधे कोटसाक बाबट मैत्रिपाल सिरिसेन पत्न आई किसी में सख्या इलंगट इलंग पेहदीली अवस्था अभी मतक दिन पनस् आंडु मे दिन पनस् आंडु रणिल विक्रम सिंह अगमतिक मे पहगल्ला मैत्रिपाल सिरिसेन जनाधिपति वर एवकट कटूत कर महिंद राजपक्ष अगमति वर विद्य पत्कल महिंद राजपक्ष के आंडु खड़ा इतकोट एक दिगीन दिगड़म दिगीन दिगड़म ए बलपुर गील अवसाने अधिकरणे तम तीरने तींदुकराने रणिल विक्रम सिंह तम नित्यानुकूल अगमति बाट पत्ते महिंद राजपक्ष पत्तीम नित्यानुकूल नहकीन अधिकरण तीन तम ये आंडो दिन पना दिखे आंडो विसुरो हरिण्य अन्न ए कुमंत्रण अतुले गुडाक देवा सिद्धवेनवा मे हिटबू आंडु अयिंकल्ला गोटाबे राजपक्ष बलेट गेन्दे गोटाबे राजपक्ष ए अतरतुर एविल्ला चंदे इलेनकोट मैत्रिपाल सिरिसेन दिन पनस् आंडे पास गोटाबे राजपक्ष के फल रश्मि की मैत्रिपाल सिरिसेन इक रश्मि नगिना इतकोट मेव तम मे एक कुमार मेव दिन पनस् आंडू हर इक स्टेप स्टेप पियवर पियवर हर निरीक्षण मे कुमार ने पेहदी बोम प्रहारे कुमार ने पेन इतकोट अभी ए निशातम बल मे चोदनाकरा बलगरा मैत्रिपाल सिरिसेन मे को सकू अतूला इलंगट बोंब प्रहार सिद्धवेनो बोंब प्रहार सिद्धवना पास रटे जनाधिपति वर आ मैत्रिपाल सिरिसेन की अंड वैद्य प्रतिकार सिंगापूर गिंगे हे ओ गत वैद्य प्रतिकार हॉस्पिटल लेक रोहल नवदीला प्रतिकार गत बाबा कपिट उपकर बै हे योगना सिंगापूर गे वैद्य प्रतिकार गिल हे बोंब प्रहार सिद्धवेन को मैत्रिपाल मुतालिफ शॉपिंग कॉम्प्लेक्स के शॉपिंग करना पाउल कट्टी अति इट अमद बनाना होंटले आहार अरगण मे वे दें मेमन तहूर करगन दिए इतकोट
අපිට පෑදීරියුම පේනවා රටක ජනාධිපති කෙනෙක් රටක බෝම්බයක් පුපුරලා රටේ පුරවැසියෝ 200 ගාණක් මැරුණාට පස්සේ හැරෙනට පැලේ ඊළඟ ප්ලේන් එකේ එන්න ඕනේ මේ සම්බන්ධයෙන් ක්‍රියාත්මක කරන්න. හැබැයි මෙයා කල්මරමර ඉන්නවා. මොකද මෙයා කල්මරමර ඉන්නේ. මෙයා දන්නවා පාස්කු බෝම්බ ප්‍රහාරය පුපුරනවායි කියන එක මෙයා කලින් දන්නවා. ඒ දැනගෙන තමයි එයා එක මගහැරලා තමයි මේ සියල්ලට ඉඩකඩ සකසලා පිටරට යන්නේ. එතකොට ඒ ගිහිල්ලත් බෝම්බ ප්‍රහාරය සිදු වුණාට පස්සේ වගේ වගක් නෑ ජනාධිපති කෙනෙක් විදියට තමන්ගේ දරුවෝ වගේ රටේ පුරවැසියෝ. හැබැයි 273 දෙනෙක් මරුණොත් මෙයාකා අහැරනත පැලින් නෑ. අර ජොලි කර කර ඉන්නවා මුතාලි හෝටලේට මේ මේ ෂොපින් මෝල් එකට වෙලා. ඒක තමයි අපිට ඊළඟ තියෙන සැකේ. ඊළඟට වගකීම් පෑර හැරපු ජනාධිපති වරයෙක් විදියට අධිකරණයේ සිට තීන්දුවක් ලබා දෙනවා වන්දි ලබා දෙන ගෙවන්න කියලා මේ මේ මෛත්‍රීපාල සිරිසේන ඇතුළු කණ්ඩායමට. එතකොට මේ මිලියන ගානක වන්දි නියම කරනකොට මෙයාගා කියනවා මංගාව සල්ලි නැහැ කියලා. ආ මේකා කියනවා මංගාව අපි දන්නවා මෛත්‍රීපාල සිරිසේන කොහොමද හම්බ කරගත්තේ කියලා. දුවලා පුතාලා ඔක්කොම කොහොමද හම්බ කරගත්තේ අයියලා මල්ලිලා මේ පවුල් පරම්පරාව හම්බ කරගත්ත විදිහ අපි දන්නවා. අපිට දල වශයෙන් විගණනය කළා කියන්න පුළුවන් මූගා මෙච්චර සල්ලි තියනවා කියලා. හැබැයි මේ රටේ බබාලා ඉන්නේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ. මේ රටේ වත්කම් විගණනේ හරියට කළා ඉවර වෙලා වත්කම් ටික ගත්තා නම් මේ ඒ ගෙවන්න කියපු මිලියන ගානක වන්දිය ගෙවන්න පුළුවන්. හැබැයි මේ රුපියල් එකතු කරනවා වන්දි ගෙවන්න කියලා. මේ මිනිස්සු මරලා මිනිස්සු මරන්න උදව් කරලා ඒකට හවුල් වෙලා සහයෝගය වෙලා ඒක ඇතුලේ බබා පාඩ දානවා මේ මෛත්‍රීපාල සිරිසේන මිනිස්සු රවට්ටන්න අපිව රවට්ටන්න ඒ රවට්ටන්න ඒ සියලු දේවල් කරලා ආයෙත් තන්දිකට එන්න යනවා. ඊළඟ ජනාධිපති වරණයට ඉල්ලන්නත් හදනවා ආයෙ ජනාධිපති. යකෝ ජනාධිපති වෙලා ඉඳලා තියෙන වගකීම් ටික හරියට කරගන්න බැහැයි කියලා අධිකරණයෙන් දඬුවම් නියම කරලා වන්දිත් ගෙවන්න කියප එක ආයෙත් ජනාධිපති වරණයකට ඉල්ලනවා කියන එක ගොම් බූරු වැඩක් නේද? ආයෙත් ජනාධිපති වරණයකට ඉල්ලනවා කියන එක මේ වගේ වගකීමක් ගන්න බැරි එකෙක්. ආ මේක ජනාධිපති කමට අගමැති කමට එහෙම නැත්නම් ඇමති කමකට නෙමෙයි ගමේ මරණාදාන සමිතියක සභාපති කමකටවත් සුදුසු නැති ඒ වගකීමක් ගන්න බැරි මෙලෝදයක් කරන්න බැරි පරණැල් හිටන් ගෙනේ. එතකොට මේ වගේ එකෙක්ව දේශපාලනේ තියන්නත් නරකයි අයින් කරන්න ඕනේ. එතකොට අපි කියන්නේ ඒකයි පාස්කු බෝම්බ ප්‍රහාරය ආයේ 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 පෙන්න පෙන්න මේ මේක දේශපාලනේ වෙනුවෙන් ඊළඟ ඡන්දය වෙනුවෙන් දාපු එක්තරා විදියක මිනිස්සුන් රවට්ටන්න දාපු කැරට්ටලයක්. මේ කැරට්ටලිය තමන් මේකට ඉදිරිපත් කරනවා පාස්කු බෝම්බ ප්‍රහාරය වෙනින් තමන් ඉදිරිපත් වෙලා සාක්ෂි දෙනවා කියලා මේ කරන්නේ තනිකරම බොරුවක් කරන්නේ. එතකොට මිනිහා මේක දන්නවා. මිනිහා මේකේ කොටස්කාරයෙක්. මිනිහා මේ පාස්කු බෝම්බ ප්‍රහාරය කරන A to Z හැමදේම දන්නවා. කවුද මේක හිටියේ සැලසුම් කරේ කවුද කියන එකත් දන්නවා. මේකෙන් පස්සේ වුණේ මොකද්ද කියලාත් දන්නවා. සමහරු බේරන්න වැඩත් කරා මිනිහා. ඒ ඔක්කොම කරලා දැන් බබා වගේ කියන මම දන්නවා මම එහෙමනම් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව පැහැදිලි ලෙසම ඔහුම අත්අඩංගුවට ගන්න ඕනේ. මෛත්‍රීපාල සිරිසේන අත්අඩංගුවට ගන්න ඕනේ. අනිවාර්යම අත්අඩංගුවට අරගෙන අධිකරණයට දාලා ප්‍රශ්න කරන්න ඕනේ. කවුද මේ පාස්කු බෝම්බ ප්‍රහාරයේ මිනිස්සු මේ 270 ගාණක් මරන්න මේ ත්‍රස්තවාදීන් එක්ක එකතු වෙලා ආරක්ෂක අංශයේ කවුද හිටියේ? ආණ්ඩුවේ කවුද හිටියේ? දේශපාලන වශයෙන් මේකේ පසුබිම මොකක්ද? ඊළඟට මේ සියලු දේවල් යටගැහුවේ කවුද? මේ පරීක්ෂණ අඩාල කරේ කවුද කියන කාරණා මේ සියල්ල එළියට ගන්න ඕනේ. එතකොට අපි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව ඇතුලේ ඇතුළු මේ සියලු දෙනාගෙන් ඉල්ලන ආරක්ෂක අංශවලින් කොන්දක් තියෙනවා නම් මෙරටේ පුරවැසියා ඉදිරියේ අභියෝගයක් අපි කරන්නේ ආරක්ෂක අංශවලට කොන්දක් තියෙනවා නම් හෙට උදේ වෙද්දි මෛත්‍රීපාල සිරිසේන අත්අඩංගුවට ගන්න ඕනේ. අර කේලිය රමුක්කල් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නිලධාරින්ග ඉජු කියලා පාලනය කරේ. අපිට පේනවා පාලනය කරන්නේ ඉජු කියලා. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නිලධාරීන් ඉන්නේ නිදියගෙන ගුල්ලස්තරින් ගගෙන නිදියගෙන ඉන්නේ. හදිසියේ අර අරගලකාරයෙක් හරි වෙනම කවුරු හරි විපක්ෂයේ කවුරු හරි මොන හරි කරපු ගමන් අර චූම්පාංකාරයව දකිනා වගේ චූම්පාංකාරයගේ සද්ද ඇහෙනකොට එකපාර අපි නැගිටලා පස්සෙන් දුවන වගේ එතකොට නැගිටලි වරලා අර උත්අඩංගුට අරගෙන ආයෙ නිදා ගන්නවා. හැබැයි මේ පාස්කු බෝම්බ ප්‍රහාරයේ හරි යුක්තිය ඉෂ්ට කරන දේවල් වලදී හරි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට කොන්දක් ඇතුව හැරිලා ඉන්න බෑ. ඒ නිසා මේ රටේ නීතිය සහ අපිව ආරක්ෂා කරන අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව නීති අංශ සම්බන්ධයෙන් තියෙන බරපතල විශ්වාසය තියෙන අවස්ථාවක් මේකේ හින්දා අපි අභියෝග කරනවා පුළුවන් නම් හෙට උදේ වෙද්දී මෛත්‍රීපාල සිරිසේන අත්අඩංගුවට අරගෙන පරීක්ෂණ කටයුතු කරන්න. එහෙම නැත්නම් මේ රටේ ආරක්ෂක අංශ ෆේල් කියන එක අපි ඊළඟ පාරක් කියනවා. You're watching the Life Traveler channel.